Samsung Galaxy A21s කියලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්නේ A21s මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන. දරස් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඩිස්කවුන්ට් ඇක්ටිව් දරස් අවුරුදු වාසිත් එක්ක ටෙක් ගැජට් ඇතුළුව තවත් භාණ්ඩ මිලදී ගන්න. ඉතින් ශ්‍රී ලංකාවේ මුදලින් 39000 48000 අතර මිලකට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් මේක. ඉතින් අපි මේ ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයාලට මේ ෆෝන් එක TRCSL අප්රූව් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ විදිහට ෆෝන් එකේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung logo එක ඒ වගේම සයිඩ් එකේ Samsung Galaxy A21s කියලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එක ඕපන් කරනවත් එක්කම අපිට quick start guide එක සහ warranty card එක බලා ගන්න පුළුවන්. බොක්ස් එකෙන් ෆෝන් එක එළියට ගත්ත පසුව SIM remover tool එක සහ Type C data cable එක, power adapter එක, ඒ වගේම hand free එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම Galaxy A21s ෆෝන් එක Prism black සහ white blue සහ red colors වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මං ගාව තියෙන මේ ෆෝන් එක Prism black color එකෙන් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ දෙපැත්තේ bezels ගොඩක් අඩු කරලා තිනවා. පහළ chin එකක් තියෙනවා සහ උඩ ෆෝන් head එකත් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් Samsung ලගේ සුපුරු ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට ඔයාගේ කෝල් ක්වොලිටි එක වැඩි කරගන්න noise cancellation microphone එක ලබා දීලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් SIM tray එක volume key එක සහ power button එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ පහළට වෙන්න 3.5mm headphone port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම USB type C charging and multimedia port එක බලා ගන්න පුළුවන්. main mic එක සහ main speaker එක බලා ගන්න පුළුවන්. ඒ වගේම back එක ගැන අපි කතා කරලා ෆෝන් එකේ 48 megapixel cut main camera setup එක බලා ගන්න පුළුවන්. ඒ වගේම flash light එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම fingerprint එක සහ Samsung logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ front side එක ගැන කතා කරොත් calling speaker එක සහ 13 megapixel selfie camera එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ Galaxy A21s ෆෝන් එකට 6.5ක PLS TFT LCD Infinity O display එකක් එක්ක ඒ වගේම display resolution එක 720x1600 HD+ වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක මෙගාපික්සල් 13ක selfie camera එකක් අපිට බලා ගන්න පුළුවන්. main camera setup එක ගැන කතා කරොත් quad camera setup එකක් බලා ගන්න පුළුවන් වෙනවා. 8 megapixel ultra wide camera එකක්, 2 megapixel depth camera එකක්, 2 megapixel macro camera එකක්, 48 megapixel main camera එකක් සහ LED flashlight එකක්. ඒ වගේම ෆෝන් එකේ digital zooming 8x දක්වා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ රෙකෝඩින් පැත්ත ගැන කතා කළොත් resolution 1920x1080යි full HD plus 30 fps වීඩියෝ රෙකෝඩින් කරගන්න පුළුවන්. wide angle වීඩියෝ 30 fps වලින් රෙකෝඩ් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ෆෝන් එකේ ෆොටෝස් පැත්ත ගැන කතා කළොත් Samsung ලගේ live focus පහසුකම pro mode එක, panorama mode එක, macro mode, food mode එක සහ wide angle photos videos 30 fps වලින් capture කරගන්න පුළුවන්. ඒ වගේම decoding mode එක තියෙන නිසා emoji වගේ දේ අපේ මූණට add කරගන්න පුළුවන්. ratio 3.4න් 48 megapixel වලින් විතරක්ම වෙනම high resolution photos සහ video record කරගන්න පුළුවන් හැකියාව මේ Galaxy A21s ෆෝන් එකට තියෙනවා. මිලියම්පියර් 5000ක බැටරි එකක් 15 watt fast charging technology එක සමග අපිට මේ විදිහට Samsung Galaxy A21s ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් Octa processor එකක් සමග 6GB RAM එක 128GB internal storage එකක් බලා ගන්න පුළුවන්. 512GB දක්වා micro SD card එකක් expandable කරගන්න පුළුවන් නිසා තවත් storage එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට එන තවත් features එකක් SIM mode එක dual SIM dual standard LTE plus එහෙම නැත්නම් 4G plus 4G වශයෙන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ network mode එක SIM එක SIM දෙක මේ දෙකම 4G LTE network mode එක select කරනවාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම voice enable LTE ඒ කියන්නේ VoLTE SIM එක SIM දෙක මේ දෙකටම enable කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් Android version එක Android 10 ඔයාලා දන්න One UI version එක. ඉතින් One UI 2.5 ලෙස බලා ගන්න පුළුවන්. ඉදිරියේදී Android 11 update එක සහ තවත් ඉදිරියට Android version update කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ security එක ගැන කතා කරොත්
නොක්ස්ලගේ සිකුරිටි ප්ලැට්ෆෝම් එක බලා ගන්න පුළුවන්. නොක්ස්ලගේ ඩිවයිස් එකේ පහසුකම බලා ගන්න පුළුවන්. ඒ වගේම පින් එක, පැටර්න් එක, පාස්වර්ඩ් එක, බයෝමෙට්‍රික් ෆින්ගර්ප්‍රින්ට් එක, facial recognition unlock පහසුකමත් Samsung ලගේ S-Secure app lock features එක තියෙන නිසා app lock කරගන්නත් පුළුවන් හැකියාව තියෙනවා මේ ෆෝන් එකට. මේ ෆෝන් එකට noise cancellation microphone එකක් තියෙන නිසා ඔයාගේ call quality වැඩි කරගන්න පුළුවන් හැකියාවත් මේ ෆෝන් එකට තියෙනවා. ඉතින් මම මේ Samsung Galaxy A21s මේ ෆෝන් එක අරගෙන දැන් සති 3ක් වගේ වෙනවා. ඉතින් මේ සති 3 නැද මම මේකේ සින්දු හැවයි වගේම ගේම් ප්ලේ කරා. ගොඩක්ම හයි පර්ෆෝමන්ස් තියෙන ෆෝන් එකක්. ඉතින් ඔයා මේක එක්ස්පීරියන්ස් කරලා බලන්න අරගෙන SIM type එක අපිට nano SIM type එක වශයෙන් භාවිත කරන්න පුළුවන්. අද අපි වීඩියෝ එකෙන් කතා කරේ Samsung Galaxy A21s මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක ගැන. Galaxy A21s මේ ෆෝන් එක අරන් තියෙන අය මේ වෙනකොට ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න. මේ Samsung Galaxy A21s මේ ෆෝන් එක ගන්න අයිඩියා එකක් තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අද වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතුනේ පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම A21s ෆෝන් එක ගන්න ඉන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයත් ගන්න ඉන්නවනම් පොඩ්ඩක් මේ පල්ලා මම වෙබ්සයිට් එක දානවා. මේ වෙබ්සයිට් එක ගිහලා පොඩ්ඩක් බලන්න ෆෝන් එක කොහොමද කියලා ඊට පස්සේ ඔයා ගන්න පුළුවන් ඔයාට. Pathum Pradeep YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාගේ Instagram එකේ ගිහලා Pathum Pradeep 1 මාව follow කරන්න. ඉතින් අලුත් මනුත් වීඩියෝ එකකින් අලුත් මනුත් දෙයක් අරගෙන අපි ඊළඟ දවසේ ඉක්මනටම හම්බ වෙමු.